is be clever. Then Matiki inne Nawodi. Nawodi wa satring inne kiyanne mama dannawa. Ehi. Mang asama coach guard mata yana hamuna. Ekata itharada satru. Oy thank you sir hada na thamuna. Ekata itharada satru. Mata satru yowata judges la thundanek ma harits ekak gana. Hama de gana satru. Ekane 3 chair turn ekak hambena kiyanne. Eka hari watina deyak. Nawodi, then unnu ya asama coach ara pisala katha karaddi wage hite thibba coach langata meyata yanna hambela thiyena. Mukada hitenne den? Harima satudey. Eka gana saha oya hondata man hitanne perform kara issarahata monada karan hite thiyena wage monada thiyena plans. Mage thiyena adu paadu okkoma hadagena mata puluwan uprema issarahata yanna man balawuruth innawa. මං හිතන ඔයා හොඳට perform කරා කියලා already ඉස්සරහටත් හොඳට අපිට මේ වගේම ලස්සන performance බලන්න පුළුවන් වෙන්න පුළුවන් විදියට ඉස්සරහට එන්න කියලා මම wish කරනවා. Thank you. හරි. දැන් අද කාත් එක්කද අපේ මේ voice මේ අද blind auditions වලට ආවේ? මං ආවේ අම්මයි තාත්තා මල්ලී එක්ක. Okay. මගේ යාළුවෝ ගොඩක් ආවා. ආහා. දැන් එතකොට ඒගොල්ලන්ගේ reactions කොහොමද? ඒගොල්ලෝ හරියම සතුටින් ඉන්නේ. මම දැක තාත්තා සුට්ටක් අඳුරුත් ආවද මම. හරි සතුටුයි දෙමව්පියන්ට තමන්ගේ දරුවන්ට දේවල් ලැබෙද්දි අලුත් දේවල් වලට ඒගොල්ලෝ යද්දි අම්ම මොකද කිව්වේ අම්ම ගොඩ සතුටින් හිටියේ ආහා එතකොට වාගේ පවුලේ කවුද ඉන්නේ තව ඔයයි මල්ලි මල්ලි මල්ලිටත් සිං කරන්න පුළුවන්ද මල්ලිට පුළුවන් ඒනේ මල්ලි ටිකක් ලැජ්ජයි දැන් අපි ඔයා මියුසික් එක කොහොමද සම්බන්ධ වෙන්නේ මමකේ මියුසික් තාම හදාගලා නැහැ ආහා ඉස්සරහ හදාරන්න බලාපොරොත්තු වෙනවා ඌ ටැලන්ට් එකක් තියනවා නේද ඒක තමයි ඔයාට තේරෙනවා දැන් හොඳ ටැලන්ට් එකක් ඔයා ගාව තියෙනවා කියලා ඒක පොලිෂ් කරගන්න තමයි ඕනේ. දැන් අපි කිව්වනේ මේ තාත්තා කඳුළුත් එක්ක හිටියා කියලා දැක්කා කියලා නේද? වැඩිපුර මාදරේ කාටද? පවුලේ. ඔයා හැමෝටම ආදරෙයි. තාත්තා ගැන අමුතු හැඟීමක් තියෙනවා. විශේෂ හැඟීමක් තියෙනවා. ඒ කියන්නේ දුවලා පොඩ්ඩක් තාත්තට ආදරෙයි. මාත් එහෙමයි. ඔයත් එහෙමයි කියලා මම හිතනවා. ඒක ඒකින් තමයි ඒ හේතු වෙන්නේ. සහ තාත්තලා දුවලට ආදරේ පුතාලා අම්මලට අම්මලට ආදරේ හරියට හරි එහෙනම් තවත් මේ වගේම ලස්සන ගමනක් හරිම ලස්සනට අද perform කරා මට කිචුට කියන්න අමතකුණා හරිම ලස්සනයි හොඳට perform කරා කිසිම ප්‍රශ්නයක් නැතුව මට හිතෙච්ච විදියට ඉතින් ඒ වගේම ලස්සනට perform කරන්න පුළුවන් වෙන්න කියලා මං wish කරනවා ඔයාලට එහෙනම් මේ වගේම තවත් champion කෙනෙක් එක්ක අපි කතා කරමු මේ we clapper